ඔස්ට්‍රේලියාවේ කාන්තාවන් සහ පුරුෂයන් අතර වැටුප් පරතරය අවම කිරීමට ඇතැම් ආයතන විසින් ප්‍රමාණවත් සහයෝගයක් නොලැබෙන බවට චෝදනා එල්ල වනවා. මේ වන විට මෙරට පුරුෂයන්ට වඩා කාන්තාවන් ලබන වැටුප ඩොලර් $26,596 පමණ අඩුවක් ලෙසින් සටහන් වන බවයි නවතම සමීක්ෂණයකදී අනාවරණය වී ඇත්තේ. ප්‍රතිශතයක් ලෙස එය 22.8% අඩුවක් බවටයි හඳුනාගෙන ඇත්තේ. පසුගිය වසරේදී ඔස්ට්‍රේලියාවේ ප්‍රධාන විධායක නිලධාරිනියන් බවට කාන්තාවන් පත්වීම ඉහළ ගොස් ඇතත් සමස්තයක් ලෙස තවමත් ප්‍රධාන විධායක නිලධාරිනියන් සංඛ්‍යාව සටහන් වන්නේ 22%ක් ලෙසයි. කාන්තාවන් ප්‍රමුඛව කටයුතු කරන සහ අධ්‍යාපන වැනි අංශවල පවා කළමනාකරුවන් ලෙස වැඩි ප්‍රමාණයක් සිටිනුයේ පුරුෂයන් බවද මෙහිදී අනාවරණය වී තිබෙනවා. මෙරට ආයතන අතුරින් 80%කම පමණ අධ්‍යක්ෂක මණ්ඩලවල කිසිදු කාන්තා නියෝජනයක් නොමැති බවටද හඳුනාගෙන තිබෙනවා. එය 2014 වසරේදී පැවතී තිබුණේ 67%ක් ලෙසයි. සමස්ත අධ්‍යක්ෂක මණ්ඩලයම කාන්තාවන්ගෙන් පමණක් සමන්විත ආයතන ඇත්තේ 1%කටත් අඩුවෙන් බවද සටහන්.